හරි මේ ගොඩාක් අය අහලා තියෙනවා මැසේජස් දාලා තියෙනවා අයියේ මේ මාස දෙකයි ඕල විභාගෙට තියෙන්නේ මට මේ කාලේ ඇති වෙයිද ඒත් එකම කිසිම වැඩක් කළෙත් නැහැ නෝට් එකකුත් නැහැ ටෙක්ස්ට් බුකුත් නැහැ මම කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මේ මම ඔකට උත්තරේ මෙහෙම දෙන්නම්. මම මල්ලි මට තිබ්බේ ඕල විභාගෙට හරියටම දවස් 12යි. ඒ කියන්නේ දවස් 12යි කියන්නේ ඊට කලින් අපේ කාලේ කොවිඩ් තිබ්බා. ඔවත් එක්ක ඔය කාලේ ක්‍රිප්ටෝ කරන්සි භීෂණයක් ආවා NFT හදා හදා හිටියා. ඉතින් මට ඇත්තටම ඕල විභාගේ තියෙනවා කියලා දැනුන්නේ නැහැ. ඉතින් ෆෝන් එකට ඇඩික්ට් වෙලා සම්පූර්ණයෙන් හිටියේ. හැබැයි ඔය දවස් 12 මම සම්පූර්ණ මේ එදා දවස් තීරණය කරා මම මේ මැච් එක ගහනවාමයි කියලා. එහෙම මැච් එක ගහනවාමයි කියලා තීරණය කළා මම මාර සැලසුමකට ගියා. ඔය සැලසුමකට ගිහිල්ලා මම අන්තිමට මේ වැඩේ කරගත්තා. ඉතින් ඔයාලට බැරි වෙන්නේ නැහනේ. තරමේ මේ වීඩියෝ ක්ලිප් එක දාන්න පුළුවන් දර මම මීට කලින් හදලා තිබිච්ච එක. මගේ වීඩියෝ එකක් තියෙනවා මම ඕලෙවස් ලියලා අවුරුද්දක් ඒ වගේ කාලයක් ඇතුළත කරපු එකක් ඇච්ච කාලේ කරපු එකක් මේ ඒක සම්පූර්ණයෙන් බලන්න කොලේකුයි පෑනකුයි අතර ගන්න සම්පූර්ණයෙන් මේ වීඩියෝ එක බලන්න බැලුවට පස්සේ ඔයාලට තේරෙවි ඔයාලගේ ඕලෙ විභාගෙට ඔයා කොහොමද වැඩසටහන හදාගන්නවා කියලා. මේක කියන්නව කිසිදු වචනයක් ඉවත දාන්න එපා. මේකේ සම්පූර්ණයෙන්ම තියෙන්නේ ඔයාලගේ ඕලෙ විභාගෙට කොහොමද ඔයාලට ටික හදාගන්න ඕනේ කියලා. මුල සිට අන්තිම වෙනකම් මේ වීඩියෝ එක බලන්න. අපි ඊට පස්සේ කතා කරමු මේ වෙලාවේ මොකද්ද කරන්න ඕනේ කියලා. හලෝ කොහොමද මේ විඩියෝ බලනවා කියන්නේ අනිවාර්යෙන්ම ඕලෙල්ලට සති දෙකක් විතර තියාගෙන මෙලොහොස දෙයක් කරන්න නැතුව ඉඳලා ෆෝන් එකට මැඩික්ට් වෙලා ටික්ටොක් බලා ඉඳලා ගේම් ගහලා පොතක් අතින්වත් අල්ලුවේ නැතුව පේපර් එකක් ඇහැටවත් දැක්කේ නැති මොන්සෙක් වෙන්න ඕන. එහෙම නැතුව ඔයා ඒ නමයක් ගන්න හිතන් ඉන්න ඩයල් එකක් නම් ප්ලීස් මේ වීඩියෝ එක ඔයාට නෙවෙයි ඔයා මේක ස්කිප් කරලා යන්න. ඒ වගේමයි කිසි කේසක් නැහැ ඕලෙවල් නේ ඕක කිසි ගේමක් නැහැ කියලා F9ක් දාන්න බලන් ඉන්නේ S9ක් දාන්න බලන් ඉන්න ඩයල් එකක් නම් ඒත් ඒකත් ඔයාට නෙවෙයි මේකේ මං කියන දේවල් කරන්න ඔයාට බෑ ඒක නිසා ඔයත් මේ වීඩියෝ එක ස්කිප් කරලා යන්න. මේ සති දෙක තියාගෙන ඔයාට කොහොම හරි ඒ නමයක් ගන්න ඕන නැත්නම් B නමයක්වත් ගන්න ඕන කියලා අයිඩියා එකක් තියෙන මිනිස්සෙක් නම් විතරක් ප්ලීස් මේ වීඩියෝ එක බලන්න. හේතුව මේ වීඩියෝ එකෙන් ඔයාගේ ගමන සෑහෙන වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් බලන්න. මේක සම්පූර්ණයෙන්ම මම ඕලෙල්ලට සති දෙකක් තියලා පාඩම් කරපු හැටි කියන්නේ. හේතුව මමත් ඔයා හිටපු තමයි හිටියේ සති දෙකක් තියලා තමයි මම පාඩම් කරේ. පාඩම් කරනවා කියන්නේ අපිට ස්කෝලේ යමක් කරුණෙත් නෑ හේතුව කොවිඩ් නිසා. ඒක නිසා අපි ඔන්ලයින් ක්ලාස් වලට අරන් ගියා. ඔන්ලයින් ක්ලාස් වලට ගියාට මිලවස දෙයක් නෑ. අපි අහන් හිටපු දෙයක් තමයි ඒවත් හරියට මතකයක් තිබෙත් නෑ. නෝට් එකක්වත් තිබ්බේ නෑ. මං ගාව තිබ්බේ පෙළ පොට්ටිය විතරයි. ඉතින් ඔන්න ඔය තත්ත්වෙ ඉඳගෙන කොහොමද මම පාඩම් කරලා ගේමක් ගැහුවේ කියන එක තමයි අද කතා කරන්නේ. ඉතින් මම මුලින්ම කරගත්ත දේ තමයි මම පාඩම් කරන වටපිටාව හදාගත්තා. පාඩම් කරන වටපිටාව හදාගත්ත දෙයට මම මුලින්ම කරපු දේ මම මෙන්න මේ කියන ස්ටෙප් ටික ඔයාට පුළුවන් ෆලෝ කරන්න. මම මුලින්ම කරේ මං විභාගේ තියෙන මාසෙට අදාළ කැලෙන්ඩර් එකක් ගත්තා. කැලෙන්ඩර් කොලයක්. ලොකු කැලෙන්ඩර් කොලයක්. ඒ කැලෙන්ඩර් කොලේ අරගෙන මං අද නම් ඒක වැඩේ පටන් ගන්න. අපි හිතමුකෝ විභාගේ තියෙන්නේ 20 වෙනිදා නම් අද හිතන්නකෝ පළවෙනිද අද පළවෙනිදා කියලා. ඉතින් මම මේ පළවෙනිදා ඉඳන් 22 වෙනිදා දක්වා තියෙන ඒ කැලෙන්ඩර් කොලේ අරගෙන ඒ කැලෙන්ඩරේ ඒ දවස් ටික විතරක් කපලා වෙනම ගත්තා. වෙනම අරගෙන මං ඒක වෙන මොනවත්ම නැති හිස් පසු බිමේ කෙලින්ම බිත්තියේ ගෙව්වා. බිත්තියේ ගහලා මම තව ගත්ත ලොකු ඔරලෝසුවක්. ලොකු ඔරලෝසුවක් කියන්නේ විලාවක මං කරන ඔරලෝසුවක් ගත්තා. මං ගාව නම් තිබි ලාම් කොක්කයක් ඔයා ගාව මේකක් ගන්න ගමන් කිසි කේසයක් නැහැ. නෝමල් ලොකු ඔරලෝසුවක් අරගෙන අර දින දෙකට උඩින් ගැහුවා. මං ඒක ලනුවකින් දුවේ එල්ලුවෙත්. මට මතක හැටියට. කොහොම හරි එහෙම ගහලා මං ඒක ගැහුවේ මට පුළුවන් දවසින් දවස මාග පෙන්නයක් කරමු කර පෙන්නයක් අරගෙන දවසක් ගියාට පස්සේ දවස් දිනේට කපන්න. ඉතින් මට එතකොට අර විභාගේ ළඟම එනවයි කියන ඒ බය දැනෙන්න ගන්නවා. ඒක නිසා තමයි මං එහෙම ගැහුවේ. ඒතු මම මේ කියන දේවල්ට තේරෙනවා ඇති. හේතුව ෆෝන් එකට එඩික්ට් වෙච්ච මිනිස්සෙක් නම් අනිවාර්යයෙන්ම විභාගේ ළඟ තියෙනවා කියන එක දැනෙන්නේ නැහැ. ඔයා ෆෝන් එක බලනවා. හැබැයි මෙන්න මේ වැඩේ කරාට පස්සේ ඔයාලට පොඩ්ඩක් දැනෙන්න ගන්නවා. ඊට පස්සේ මම කරේ අර මම අර බිත්තේ ගහපු එකට කෙලින් හරි කෙලින් මට මෙහෙම පාඩම් කරක ඉන්න ගමන් අර කෙලින්ම මෙහෙ බැලුව ගමන් මට අරක පේන විදිහට මේසයක් කාමරේ මැද තියාගත්තා. ඒකට මම කෙලින්ම මෙහෙ බලපු ගමන් මට පේන්නේ අරක. ඒ මේසෙ තියාගත්තෙත් හරියටම ලයිට් එකට මැද්දේ. ලයිට් එකට යටින්. ඒ කියන්නේ ලයිට් එක මෙහෙම කෙලින් උඩ තියෙන අර මේසේ අන්තිම ධාරේ ඉඳන් කෙලින් උඩින් තියෙන ලයිට් එක. කොහොමද මගේ හිවණැල්ල වැටෙන්නේ මොකක් හරි පොතක් බලනවනම් කෙලින් මෙහෙමයි තියාගත්තේ. ඊට පස්සේ එහෙම ලොකු කම්ෆර්ටබල් ගතියක් නැති පුටුවක් තමයි ගත්තේ. අර කුෂන් වත් මොනවත් නැති ප්ලාස්ටික් පුටු කෑල්ලක් තමයි ගත්තේ. එහෙම අරගෙන ඒක මම ගහට මේසේ තියාගත්ත කාමරේ මැදි. ඊට පස්සේ ලයිට් එක ගැන කිව්වොත් මේ ලයිට් එක තනි කරම පට්ට බ්‍රයිට් ලයිට් එකක් මම ගත්තේ. ඒ කියන්නේ මේ ලයිට් එක ගැන කිව්වොත් ඒ ලයිට් එක දිහා බලද්දි තනි කරම ඇස් නිලංකාර වෙලා යන සයිස් එකේ ලයිට් එකක් ගත්තේ. එච්චර බ්‍රයිට් එලියක් තියෙන එකක් තමයි ගත්තේ. හේතුව නිදිමත එද්දි ඕක දිහා බලපු ගම නිදිමත කොහේ ගියක්ද දන්නේ නැහැ. අසමෝදක වගේ තමයි.
ඊට පස්සේ හරි දැන් ඉතින් මේ සති දෙකයින් තියෙන්නේ සති දෙකක් කෝස් දවස් 20ක් වගේ නම් තියෙන ඔයාලට ෂෝට් නෝට් එකක් ගහන්න ටයිම් එකක් නැහැ මේක ලියලා පාඩම් කරන ටයිම් එකක් නැහැ ඉතින් මම ඕකට කරේ අපේ ගෙදර තිබ්බ වයිට් බෝඩ් එකක් ඒ වයිට් බෝඩ් එකේ කෙලින්ම ගලවලා ගත්ත අරගෙන මේසෙ උඩින් දැම්ම ඒ කියන්නේ ඔයාලට තේරෙනවනේ මේසෙ මෙහෙම තියෙනවා මේසෙ උඩින් වයිට් බෝඩ් එක තියුවා ඒක නිකන් ලෑල්ලක් වගේ තියෙනවා ඕකේ ඔයාලට ලියලා පාඩම් ගන්න පුළුවන් මම වයිට් බෝඩ් එකේ කොටස් දෙකකට බෙදාගත්තා එක පැත්තේ කොනක තිබ්බ මං ෂෝට් නෝට් එකේ වැදගත් කවුන්ට් ටික ලියන එක අනිත් පැත්තේ තියෙනවා මම පාඩම් කරන ගමන් දැන් අපි ටෙක්ස්ට් බුක් ටික තමයි මම ගාව තිබ්බේ. ඒ කියන්නේ පෙළ පොත් ටික තිබ්බේ. මම පෙළ පොත කියවනවා අනිත් අතින් ඒක ලියනවා. අනිත් අතින් ලියනවා පෙළ පොත කියවනවා. අනිත් අතින් ලියනවා පෙළ පොත කියවනවා. ඔය අතර විශේෂ කවුණක් තියෙනවා. විශේෂ කවුණ කියන තීරුවේ ලියනවා. එහෙම ලියලා වෙනම මම ෂෝට් නෝට් එකක් විදිහට වෙනම පොතක් කරගෙන වෙනම කොලයක් හරි අරගෙන ඔයාලට පුළුවන් අර ෂෝට් නෝට් එකට අවශ්‍ය කවුණු ටික විතරක් වෙනම ලියා ගන්න. ඒක පට්ටම එෆිෂන් විදිහක් ඒ කියන්නේ පට්ටම කාර්යක්ෂම විදිහක් හේතුව කොලක කොලවල ලියලා පාඩම් ගන්නවට වඩා අරක අවශ්‍ය වෙලාවට මැකුවා අවශ්‍ය වෙලාවට මේක හැදුවා ඒක ඉතාමම මේ කාර්යක්ෂම විදිහක් ඔයාලටත් පුළුවන් නම් වයිට් බෝඩ් එකක් හොයාගන්න මේ සුරින් තියාගන්න මේ දවස් ටිකට විතර කෙල්ලගෙන ඉන්නවත් පුළුවන් නම් ඒක කරගන්න නැත්නම් ඉතින් ලොකු ඔය බත් බෙදන කොළ වුණත් කමන්නේ ඒ වුණත් ඔය කිලෝ ගානක් ගන්න තියෙනවා ඒව හරි ගන්න ඔය ටික මම මුලින්ම කරගත්තා ඊට පස්සේ මං කිව්වා මුලින්ම මේ ඔයා ඉන්නේ ෆෝන් එකට ඇඩික්ට් වෙලා නම් ඔයාට මේ ෆෝන් එක කොහොමරයි අයින් කරන්න ඕන ඉතින් මේ මම කරපු මුලින්ම මං කරේ ෆෝන් එක ඕෆ් කරලා පැත්තකින් තියුවා හරියන්නේ නැහැ ආයෙමත් ෆෝන් එක ගන්න විනාඩි 10කට පස්සේ ආයෙමත් ගන්නවා පොත ගත්තොත් ආයෙමත් ගන්නවා එක්ක ස්ටේටස් එකක් හරි බලන්න ඒක ගන්නවා ඒ නිසා ඔක තනිකම කරුම යන්නේ මං ගත්ත පෙට්ටිය ඒ පෙට්ටිය ඇතුලට දාලා මං ඕක උඩකින් අරන් දිව්වා ඒ හරියන්නේත් නැහැ අඩුම තරම විනාඩි 30කට වතාවක්වත් මං ෆෝන් එක ගන්නවා ඊට පස්සේ මං කරේ මං පෙට්ටියක් අරගෙන පෙට්ටියට ෆෝන් එක දාන්න කලින් මම කෙලිම මගේ අතින්ම ලිව නෝට් එක උඹට සම්පූර්ණයෙන්ම කෙලවිලා තියෙන්නේ ෆෝන් එක ගත්තොත් මම උඹට කෙලවෙනවා ඒක නිසා ෆෝන් එක අල්ලන්නවත් එපා කියලා නෝට් එකක් ලියලා ඒ නෝට් එක මම ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ ඇලෙව්වා අලවලා ඒක මම බොක්ස් එකට දාලා කොළ 9ක් දාලා ඒක ඒ කියන්නේ කොළ 9ක් විෂයන් 9ට අදාළව කොළ 9ක් දාලා ඒ පෙට්ටිය වැහුවා පෙට්ටිය වහලා එහෙම තියලාත් හරි ගියේ නෑ ඒ කියන්නේ මම අර විෂයක් පාඩම් ගන්න හේ අර කොලයක් අයින් කරනවා එතකොට මට අර ෆෝන් එක ගන්න දින ලඟ වෙනවා කියන එක අර මට එන සයන් තෘප්තියක් නිසා මම පාඩම් ගන්න යොමු වෙනවා කියන අදහසින් මම ඒක දැම්මේ හැබැයි ඒක ඉච්චේ ලොකුවටම සාර්ථක වුණාද කියන දන්නේ ඔයාටත් පුළුවන් ඒක try කරන්න එහෙම දාලා අර මම කිව්වනේ මම ආ නෝට් එක මගේ ෆෝන් එකේ ඇලෙවයි කියලා ඒ නෝට් එක අලවද්දි සෙලෝ ටේප් වලින් ඇලෙව්වේ සෙලෝ ටේප් වට දෙක තුනක් ගැහුවා ඒ කියන්නේ මට ටච් කරන්න පුළුවන් ෆෝන් එක ඒවට අර ලොකුවට ගේම් එකක්වත් වීඩියෝ එකක්වත් බලන්න බෑ අවශ්‍ය දෙයක් ඕන කෝල් එකක් ගන්න WhatsApp එකේ මැසේජ් එකක් දාගන්න පුළුවන් විදිහට සෙලෝ ටේප් ටික ගැහුවා අර ඒක දිහා එක දිගට බලන් ඉන්න හිතෙන්නේ නැහැ එතකොට ඊට පස්සේ ඔහොම කරලත් හරියන්නේ නැති වෙනකොට මම ඒක ෆෝන් එක පෙට්ටියත් එක්කම සිවිල් මොඩ්ඩට දැම්මා ඊට පස්සේ ආයිමත් ඉතින් ෆෝන් එක බලන්න හිතෙන්නේ රැයට හෝ එහෙම තමයි ඒ වෙලාවට ඔයාට අරගෙන එතකොට ඔයාට අවදානම තේරෙනවා මොකක් හරි පුටුවක් තියලා තමයි උඩට ගිහලා ගන්න ඕනේ ඒක නිසා ඔයාට මේ ක්‍රමෙත් කරන්න ඕනේ ඔයා අනිවාර්යයෙන් මේ ක්‍රමේ කරන්න හිතුව ඔයා ෆෝන් එකට ඇඩික්ට් වෙලා නම් ඊට පස්සේ දැන් ඔයා රැයට නම් වැඩ කරන්නේ නැත්තම් ඔයාට මේසෙකින් නම් වැඩ කරලා පුරුද්දක් නැත්තම් ඔයා අනිවාර්යයෙන්ම ඇඳේ වෙන්නේ නැති පාඩම් කරනවා ඇත්තේ. අනිවාර්යයෙන් මේ ෆෝන් එක ඔබන එක නා අනිවාර්යයෙන්ම ඇඳේ නම් තමයි පාඩම් කරන්න ඇත්තේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාලට පොත ගත්තට පස්සේ ඇඳට යන්න හිතුම ඇති. ඉතින් මම ඔතෙන්දි කරේ මම මුලින්ම මෙට්ටය අයින් කළා. මෙට්ටය අයින් කළාට හරි ගියේ නෑ. පොඩකින් මම රෙකෝඩින් වෙනවද කියලා බලන්න. හරි රෙකෝඩින් වෙනවා. මෙට්ටය අයින් කරාට හරි ගියේ නෑ. මම ඒත් අර පොළු ටික උඩ නිදා ගන්න ගත්තා. ඉතින් මම කරේ ඇඳේ මෙට්ටෙත් අයින් කරලා පොළුත් ගැලෙව්වා. පොළුත් ගැලෙව්වට පස්සේ මට රැයට නිදා ගන්න විදියක් නෑනේ. එතකොට මං බිම නිදාගත්තොත් පැය 6-7 නිදා ගන්නවා. ඉතින් මං කරේ අර පොළු ටික ගලවද්දි එක පොල්ලක් කර පොල්ලක් ගැලෙව්වේ. එහෙම ගැලෙව්වට පස්සේ පට්ටම අන්කම්ෆර්ටබල්. ඔයාට පුළුවන් අර පොඩ්ඩක් එහෙම මෙහෙන් තැලිලා වගේ නිදා ගන්න. පැය 2-3යි ආයිමත් අවදි වෙනවා. ඒ නිසා ඔයාට අර ඒකම වේදෙත් භාවිතා ගන්න පුළුවන්. එහෙම එච්චරම නිින්ද යනවා. මේක සෑහෙන්නම මේ අමානුෂික විදිහක් කියලා ඔයාට හිතෙම ඇති. ඒකට මෙහෙම කරලා තමයි ඔයාට මේ සති දෙකකින් ගේමක් ගහන්න වෙන්නේ. මේක මට සෑහෙන්නම කට්ටිය කෝල් කරලා මැසේජ් දාලා අහපු නිසා තමයි මම මේ කියන්නේ. ඔය විදිහට තමයි මං ඇඳ හදාගත්තේ. ඒත් නිින්ද යනවනේ. නිින්ද යන එකට මම ගත්ත ඖෂධ ටිකක් තියෙනවා. ඖෂධ කියන්නේ ඖෂධ මත් නෙවෙයි. මම කෝපි අර රසට නෙවෙයි. කෝපි කියන්නේ අර පැණි රහට පට්ට ආසාවෙන් බොන්න හදපු එකක් නෙවෙයි. පට්ටම තිත්ත විදිහට හදපු කෝපි එකක් මං තියාගත්තා. මං හැමතිස්සෙම ওই කෝපි එක බිව්වා. පට්ටම තිත්තයි. ඒ කියන්නේ සීනි මොනවත්ම දාන්න නැතුව පට්ටම අර ෆුල් කන්සන්ට්‍රේට් වෙච්ච කෝපි එකක් ගත්තා. ඊට පස්සේ බුලත් ටිකක් කෑවා. බුලත් ටිකක් කෑවා කියන්නේ මේක නම් අවශ්‍යත් නැහැ. බුලත් ටික කෑවෙත් දුම්කුල පොඩ්ඩක් දාලා ඒ කියන්නේ නිදිමත නැති වෙයි කියලා හිතලා
ඔයාටත් ඔන්න try කරලා බලන්න පුළුවන්. පොඩ්ඩක් පුළුවන් වැඩක් කන්න පුළුවන්. තව කුරුඳු වගේ දෙයක් කන්න ගත්ත කුරුඳු සීඹලා වගේ තියෙන ඒවත් කන්න පුළුවන්. ලුණු ටිකක් කන්න පුළුවන්. එහෙම තමයි මම මේ ටික තියාගත්තේ. ඊට පස්සේ මේ ගානේ රතිඤ්ඤ තියෙන්නේ. ඔයාලට පුළුවන් රතිඤ්ඤ 9ක් ගන්න. රතිඤ්ඤ 9 කරගෙන රතිඤ්ඤ 9 ඔයාලට පුළුවන් නම් ගා ගන්න 29ට. 29ට රතිඤ්ඤ 9 නම් ගා ගත්තට පස්සේ ඔයාලට පුළුවන් එක විෂයක් ඉවර වුණාට පස්සේ ඒක රතිඤ්ඤ පුච්චන්න. ඒක ඇත්තම කිව්වොත් පට්ටම මේ හිතට දැනෙන දෙයක්. හේතුව රතිඤ්ඤ පිච්චලා ඩෝන් ගාලා සද්ද දෙනකොට එක විෂයක් ඉවරයිනේ කියලා මට අර හිතට දැනෙන ෆීල් එකත් එක්ක ආයෙත් පාඩම් ගන්න හිතුවා. ඒ නිසා ඔයත් අනිවාර්යයෙන්ම රතිඤ්ඤ 9ක් ගන්න. රතිඤ්ඤ 9ක් මේ වෙනකොට රතිඤ්ඤ පෙට්ටිය ඉවරයි නම් ගෙදර කඩේකට ගිහලා එකක් හරි අරන් එන්න. හේතුව ඕලෙල් දෙන්න ජීවිතේට එකපාරයි රතිඤ්ඤයන් ඕන තරම් තියෙනවා. ඒ නිසා රතිඤ්ඤ 9ක් අරන් ඇවිල්ලා රතිඤ්ඤ 9 නම් කරලා එහෙම තියාගෙන පුච්චන්න. පුච්චන්නේ කියන්නේ නිකන් පුච්චන්න එපා. එක විෂයක් ඉවර වෙච්ච ගමන් ඒක පුච්චලා දාන්න. මං කලින් කියන්නේ නැති වයිට් බෝඩ් එකේ මම පැත්තක මේ ෂෝට් නෝට් එකට අවශ්‍ය වැදගත්ම කරුණු ටික පැත්තකින් මම අර නිකන් ලියාගෙන යන ගමන් ඒ කියන්නේ දැන් අපි කියවන් යනවට වඩා දෙයක් සිද්ධ වෙනවා අපි අතිනුත් ලියද්දි. ඒකට අපේ මාසෙට යන වැඩි. ඒක නිසා වයිට් බෝඩ් එකේ ලියන ගමන් ඒ කියන්නේ හැමදේම ලියන්න නිකන් අත හොල්ලගෙන හරි ඉන්න. අර වයිට් පොත කියවෙනවා වයිට් බෝඩ් එකේ මෙහෙම හොල්ලලා ලියනවා. එතකොට විශේෂ නමක් හම්බුනොත් අර ෂෝට් නෝට් කියන සයිඩ් එකක ලියනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් වෙනම ෂෝට් නෝට් කොලයක් අරගෙන හරි මොකක් හරි කොල් තීරුවක අර විශේෂ වැදගත් කරුණු ටික විතරක් ලියලා දාන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි මම පයිසල් සූදානම් කරගන්න විදිහ මම කියන්න තියෙන්නේ. මට මතක හැටියට ඔය ටික තමයි මම කරගත්තේ. තව ඒවා මතක් වුණොත් මම කියන්නම්. මම සෑහෙනම වතුර බිව්වා. ඒකත් එක්ක අර නිදිමතත් අඩු වෙනවා. ඒ නිසා වතුරත් බොන්න. ඉතින් මෙන්න මේ ක්‍රමයේ ඔයාලට පාවිච්චි කරොත් ඔයාලට පැය 18ක් 20ක් විතර එක දිගට පාඩම් කරන්න පුළුවන් වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයත් මේ දවස් සති දෙකක් තියාගෙන නම් පාඩම් කරන්න. මෙලොවස දෙය පාඩම් කරපු නැති මිනිස්සෙක් නම් ඔයාලට පුළුවන් මේ ක්‍රමවේදේ භාවිතා කරන්න. හරි. ඊට පස්සේ සයන්ස් මැත්ස් වලින් අනිත් විෂයන් ටික පාඩම් කරගන්න දවස් 12ක් තිබ්බොතින් හොඳටම ප්‍රමාණවත්. මම කියන්නේ සයන්ස් මැත්ස් මුලින්ම කරගන්න ඕන. එතකොට අපේ ඇඟට අර නිකන් අමුතු ගැම්ම කියනවා මම සයන්ස් 2 මැත්ස් 2 ඉවර කරගත්ත නේද කියලා. ඒකෙන් පස්සේ ඔයාලට අනිත් විෂයන් 7 ඉක්මනින්ම ඉවර කරගන්න පුළුවන්. ඒ නිසා මුලින්ම සයන්ස් මැත්ස් ඉවර කරගන්න. ඒ වගේම සයන්ස් මැත්ස් වලට දාන රිසල්ට් එක තමයි වැදගත්ම වෙන්නේ. ඔයා බයෝ මැත්ස් කරනවා නම් ඔය ලෙවල් වලට ගියාට පස්සේ අනිත් සබ්ජෙක්ට් වල රිසල්ට් අහන්නේවත් නැහැ. සයන්ස් මැත්ස් වලට ඒකක් තියෙනවා. කිසි කේස් එකක් නැහැ. I think ගේමෙන්ම වැඩේ කරන් යන්න පුළුවන්. සයන්ස් මැත්ස් වලට ඒ දැම්මයි කියලා ඒ ලෙවල් ලේසි වෙනව නෙවෙයි. අර පොඩ්ඩක් පුංචි හරි පිළිගැනීමක් එනවා. සයන්ස් මැත්ස් වලට පොඩි ඒකක් තියෙන, ඒ කට්ටක් තියෙනවා. ඉතින් ඔයා මුලින්ම සති දෙකක්වත් අරගෙන ඔයා මේ වීඩියෝ එක බලන තැන ඉඳන් දවස් 12ක් අනිත් විෂයන් වලට අයින් කරලා ඒතකොට තියෙන සම්පූර්ණම කාලේ සයන්ස් මැත්ස් ඉවර කරගන්න යොදවන්න ඕන. මම නම් මුලින්ම ඉවර කරේ සයන්ස් විෂය ඉවර කරන්න සයන්ස් වල තියෙන කොටස් තුනක්. එකක් තමයි බයොලොජි, අනිත් එක ෆිසික්ස්, අනිත් එක කෙමිස්ට්‍රි ටික. ඉතින් ඔතෙන්දී ෆිසික්ස් ටික තමයි ලේසිම. ෆිසික්ස් ටික ඔයාට ඕක තේරුම් ගන්න පුළුවන් දවසක් තිබ්බොතින් ඔයාට ඔය සූත්‍ර ටිකයි ඉක්වේෂන් ටිකයි අරගත්තට පස්සේ ෆිසික්ස් ටික කෙලින්ම ඉවරයක් කරලා දාන්න පුළුවන්. කෙමිස්ට්‍රි ටිකත් ඔයාට ඉතින් ඇත්තටම ලොකු කේස් එකක් නෑ. ඔය ඩෙසිමෝල්, මෝල්ස් ඊට පස්සේ කන්සන්ට්‍රේෂන් ඔය ටික තිබ්බොතින් අර දෙවෙනි ඒ කියන්නේ 11 වසරේ දෙවෙනි පොතේ තියෙන පාඩමට වඩා 10 11 තියෙන අර පළවෙනි පොත් ටිකේ තියෙන පාඩම් වලින් තමයි විභාගයට එන්නේ. ඒ නිසා කෙමිස්ට්‍රි නම් ඒ ටික වැඩියෙන් බැලුවොතින් වටිනවා. ඊට පස්සේ බයොලොජි වල ඔය ෆොටෝසින්තසිස් කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය, ඊට පස්සේ ඔය සිස්ටම් පාඩම් ටික බලාගත්තොත් සෑහෙනම ගේමක් ගහගන්න පුළුවන්. මම නම් සයන්ස් කොට දැම්මේ මම ඔන්ලයින් ක්ලාස් වලට ගියෝ ඔය අහන් හිටපු ඒවායින් ඇත්තටම මේ සෑහෙනම ටිකක් මගේ මාසෙට ගිහිලා තිබ්බයි. කියන්නේ මට ඒ ටික අමතක වෙලා තිබ්බේ නෑ කොහොම හරි. මේ ඒක නිසා සයන්ස් මැත්ස් නම් මම එහෙම ලොකුවට ඔය පාඩම් කරන්නම කියලා මම ඒකට යොමු නැද්ද කොහෙද මම පාස් පේපර් ටිකක් නම් කරගත්තා. ඔයාට අඩුම අවුරුදු 3කවත් පාස් පේපර් සම්පූර්ණයෙන්ම කම්ප්ලීට් කරගන්න පුළුවන් වුණොත් සයන්ස් නම් කිසි ගේමයක් නෑ. MCQ ටිකකුත් තව වැඩියෙන් කරගන්න පුළුවන් වුණොත් සයන්ස් සම්පූර්ණයෙන්ම කම්ප්ලීට්. සයන්ස් කම්ප්ලීට් කරගත්තා කියන්නේ රතිඤ්ඤ එක නෙවෙයි 5ක් දැම්මත් කිසි කේසයක් නෑ. සයන්ස් කම්ප්ලීට් කරගන්න. සයන්ස් වලින් පස්සේ මැත්ස්. ඉතින් මම මේ එක විෂයෙන් මේ එහෙම ලොකුවට ඩීප්ලි පාඩම් ගන්න ඕන විදිහ අවශ්‍යම කොටස් ටික එහෙම කියා යන්නේ නැහැ. මම පාඩම් කරද්දි මම වැඩිපුරම අවධානය දුන්න කරුණු ටික මට මතක් වෙන හැටියට තමයි මේ කියන්නේ. මම ජූරි නෝට් එකක් දාගත්ත මෙන්න මේ විෂයට මේ ටික කියන්නේ කියලා. කොහොමද ඊට පස්සේ මැත්ස් තියෙනවා. මැත්ස් වල පාඩම් කරද්දි ඔයාට ඉතින් මැත්ස් වල අඩුම අවුරුදු 10ක්වත් පිටිපස්සට පාස් පේපර් ටික ඉස්සෙල්ලම බලන්න. අතට අරන් බලන්න පාස් පේපර් ටික. පාස් පේපර් ටික බැලුවට පස්සේ ඔයාට පේනවා ඇති එකම රටාවකට තමයි පේපර් ටික හැදිලා තියෙන්නේ. අනිත් විෂයන් වලට වඩා මේ ගණිත කියන විෂයේ පාස් පේපර් ටික බැලුවට පස්සේ ඔයාට ඕක හොඳටම පේනවා. එතනදි ජ්‍යාමිතිය වෙනවා. ඊට පස්සේ කුලක වලට වෙනම ගානක් පෙන්නනවා. ඊට පස්සේ ලෝගරිතම්, ග්‍රාෆ් ඔය විදිහට තමයි පේපරේ හැදිලා තියෙන්නේ. ඉතින් ඔයා මෙන්න මේ පේපරේ පොඩ්ඩක් පැයක්වත් අරගෙන හරියට අධ්‍යයනය කරන පේපර් දෙක තුනක් අරගෙන. එතකොට ඔයාට මේක මේ PDF එකට කරනවට වඩා ඔයාට
ෆිසිකල් කොපි එකක් කියන්නේ හાર્ඩ් කොපි එකක් තියෙන අය කියන්නේ අතට print out එකක් අත්ත paper එකක් තියෙනවා සෑහෙන වටිනවා හේතුව PDF එක යනවට වඩා හිතට යනවා මේ hard copy එක. ඒක නිසා අඩුම දවස් 2-3ක්වත් දාලා maths වල මේ පාඩම් ගන්න යන්න එපා maths නම් පාඩම් ගන්න යන්න එපා. ඔයා ඔය පන්තිවල ගියපෝ ඉස්කෝලේ ගන්නපෝ එහෙම ඇහිලවත් තියෙන. ඔයා පුළුවන් නම් අවුරුදු 10ක්වත් පිටිපස්සට පාස් පේපර් ටික කරගන්න. කොහොම හරි සයන්ස් මැත්ස් වල නම් පාස් පේපර් වලින් තමයි මම නම් ගේම ගැහුවේ. ඊට වඩා ඔය පාඩම් කිරීමේ කියන එකේදී මම එහෙම ලොකු අවධානයක් දුන්නේ නැහැ. කොහොම හරි මම පාස් පේපර් ටිකෙන් තමයි ගේම ගැහුවේ. ඉතින් ඔයාගේ මට්ටමත් එක්ක ඔයා ඒක තීරණය කරගන්න මුලින්ම චුට්ටක් හරි නෝට් එක බලාගෙන කොහොම හරි පාස් පේපර් සයන්ස් වල නම් අවුරුදු 3ක්වත් පිටිපස්සට කම්ප්ලීට් කරලා තියාගන්න. අවුරුදු 10ක්වත් MCQ කරලා තියාගන්න. ඒ වගේම මේ මැත්ස් නම් අනිවාර්යයෙන්ම අවුරුදු 10ක්වත් පිටිපස්සට පාස් පේපර් ටික කරන්නම ඕන. සයින්ස් මැත් පාඩම් ගාලා ඉවරයි කියන්නේ අයිතින් කිසි ගේමක් නැහැ. ඊට විෂයන් හතත් එක්කම ඔයා දින ඉවරයි කියලා හිතාගන්න. සයින්ස් මැත්ස් වලට ඒ තියෙනවා කියන්නේ අයිතින් O level ම හරි. හරි ඊට පස්සේ අපි ඊට විෂයන් ටික අපි මේ කොටස් වලට බෙදාගෙන පාඩම් ගන්න හැටි බලමු. දැන් ඔයාලට දවස් 9ක් තියෙන්නේ. ඔය දවස් 9යි අපි මුලින්ම බලමු ඉංග්‍රීසි. මේ ඉංග්‍රීසි කියන විෂය නම් පොඩි කේසයක් තියෙනවා. මට ඉංග්‍රීසි පොඩ්ඩක් පුළුවන්. කියන්නේ මම ඉංග්‍රීසි මීඩියම් කරපු නිසා මට පොඩ්ඩක් ඉංග්‍රීසි වල කිසි කේසයක් තිබෙන්නේ නැහැ. මට ඒක මම ඒක හිම ලොකුවට පාඩම් ගන්න කියලා අවධානයක් දුන්නේ නැහැ. ඒ වුණාට ඔයාට ඉංග්‍රීසි බැරි නම් ඒ කියන්නේ ඉංග්‍රීසි වල ඉතින් මල පොතේ අකුරක් බැරි නම් පාඩම් ගන්න බැහැ කියන එක ඔයාට තේරෙනවනේ. ඔය අවුරුදු 11ක් තිස්සේ ඉගෙන ගත්ත මිල භාෂා දෙයක් මතක නැත්තම් දවසින් කොහොමද ඉංග්‍රීසි කොට දාන්න බැහැනේ. ඒ වෙනකොට ඔයාට පුළුවන් ඉතින් බලා ගන්න and but also ඊට පස්සේ suffix prefix ඊට පස්සේ කොහොමද ඔය picture description එකක් ලියාගන්න ඊට පස්සේ රචනාවක් ලියාගන්නේ. ඔය ටික පොඩ්ඩක් බලා ගන්න. ඒකත් ඉතින් පාස් පේපර් අවුරුදු 5ක්වත් පිටිපස්සට කරොත් කිසි කේසයක් නැහැ ඉංග්‍රීසි නම් කොට දාගන්න පුළුවන්. ඒකේ අර and but also where what ඔය ඒ ටිකත් එක්ක මේ ලකුණු 10 ප්‍රශ්න දෙක තුනක් තියෙනවා. කිසි කේසයක් නැහැ. ඉංග්‍රීසි වලට නම් B එකක් නම් මෙලොවස දෙයක් දන්නේ නැති එකට උනත් දාගන්න පුළුවන්. ඒක නිසා ඉංග්‍රීසි දවසක් අරගෙන ෆුල්ම ගේමක් ගහන්න. ඊට පස්සේ මම කාණ්ඩ විෂයන් වලදී කරන්නේ ICT නම් කිසිම කේසයක් නැහැ. ඒකක් දාගන්න පුළුවන් ඕනම බල්ලෙක්ට. ඒ කියන්නේ මෙලොවස මොනයක් නැති එකට ඔයා ෆෝන් එකට ඇඩික්ට් වෙනා නම් ගෙදරින් සෑහෙන කේස් ඔයා ඕකට ඒකක් දාගත්තේ නැත්තම්. ඉතින් මේ ICT වලට නම් ඒකක් දාන එක තමම සරලයි. ඔයා HTML ටික බලා ගන්න ඕන. අනිවාර්යයෙන්ම HTML ටික බලා ගන්න. ඊට පස්සේ ඔය සුඩෝ කෝඩ් ටික බලා ගන්න. ඊට පස්සේ ලෑන්ඩ්මෑන් ඔය මොකක්ද ලෑන්ඩ්මෑන් වෑන් ඔය පළවෙනි පාඩමේ ඔය කොටස් ටිකක් තිබ්බා. ඊට පස්සේ ෆ්ලෝ chart ටික බලා ගන්න. ඒකෙන් අනිවාර්යෙන් ප්‍රශ්නයක් එන්න ඉඩ තියෙනවා. Excel ටික අනිවාර්යෙන් බලා ගන්න. Excel වලින් අනිවාර්යෙන් ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඊට පස්සේ ඔය චක්‍ර ටිකක් තියෙන්නේ. ඩෙවලොප්මන්ට් චක්‍ර ටික. අන්න ඒ ටිකෙන් අනිවාර්යෙන් ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඊට අමතරව ඔය අනිත් ඉතින් පොත පොඩ්ඩක් බලාගෙන යන්න. ඒකේ ඔය පත හැලින් තියෙන ඔය ICT නම් ගත්තොත් 10 වසරේ 11 අනිවාර්යයෙන්ම 10 වසරේ 11 වසරෙන් එනවා මේ O level වලට. සමහර වහල් තිබ්බ මම 11 වසරේ විතරද මේ O level වලට පාඩම් ගන්න ඕනේ කියලා. නෑ 10 11 දෙකම ඕන. කොහොම හරි මේ ලොකු පොතක් නේ තියෙන්නේ. ඔය ලොකු පොතේ කොහොමම එහෙම ලොකු ප්‍රශ්නේ නැහැ. ඕක වෙ තියෙන කී පොයින්ට් ටික මම නම් කියන්නේ මේ ICT නම් ඇත්තටම ඔය ලොකු පොත් දෙක කියවන්න යන වෙලාවත් අපරාදේ මට පුළුවන් වුණොත් මම අවශ්‍ය පිටු ටික එහෙම මේෂන් කරලා දාලා තියන්නම්. මට පොත ආයිමත් හොයාගන්න බැරි වුණා. මම මේ වීඩියෝ එක කරන්න කයිනුත් හෙව්වා. අර දැන් ඔයා මේ මම කියන්නේ මේක O level වලදී නම් ඔයා ඔය ලියපු නෝට් නම් බලන්නම යන්න එපා. අපරාධ කාලේ සයන්ස් මැත් මොන විෂය ගත්තත් ඔයා ඔය ලියපු නෝට් බලන්න ගියොත් අපරාධ කාලේ පෙළ පොතම බලන්න. පෙළ පොතේ පට්ට ලේසියෙන් ඒතු පෙළ පොතෙන් පිට කිසිම ප්‍රශ්නයක් හැදෙන්නේ නැහැ. ඔයාට පුළුවන් කී පොයින්ට් ටික ලස්සනට පෙළ පොතෙන් බලා ගන්න. ඒක නිසා ICT නම් ඔය මේ අවශ්‍ය පොයින්ට් ටික මට පුළුවන් නෝකින් දාන්න. නැත්නම් ICT වල ලොකු කේස් එකක් නැහැ. ICT වල ඔයාලට පුළුවන් මුලින්ම 2018 ඉඳන් වගේ මේ පාස් පේපර් ටික කරගන්න. පාස් පේපර් ටික කරගත්තට පස්සේ පාස් පේපර් ටික බැලුවට පස්සේ ඒකට අදාළ කොටස් ටික විතරක් ඔයාලට පුළුවන් පෙළ පොතේ බලා ගන්න. එහෙම වුණාට පස්සේ කිසි කේස් එකක් නැහැ. ඔය මල්ටිමීඩියා කියලා පාඩමක් තියෙනවා. ඕකේ ඉන්නේ වෙක්ටර් සහ රාස්ටර් ග්‍රැෆික් කියව තියෙන්නේ. ඔගේ පික්සල් ඩෙන්සිටි අය ඕකෙන් පොඩි ප්‍රශ්න දෙක තුනක් විතරයි එන්නේ. ඔය වගේ ලොකු පාඩම් තියෙනවා කිසිම ප්‍රශ්නයක් එන්නේ නැති. ඉතින් ඒ ටික පොඩ්ඩක් වෙනම තියලා මේ අවශ්‍යම කොටස් ටික විතරක් ICT වල බලා ගන්න. ඊට පස්සේ මම ගා සිංහල ලිට් කරාට පස්සේ සිංහල ලිට් නම් මම ඔයාලට මෙන්ෂන් කරන්නම් YouTube channel එකක් කියන්නේ මම ඔය බලපු YouTube channel එකක් තියෙනවා ටීචින් එක කරන්නේ. ඒ ටීචර් මේ කතා ටික හරියම ලස්සනට කියනවා. ඒක ඔය විචාරෙම ලියන්නේ තියෙන්නේ. විචාර ලියද්දී ඒකේ අවශ්‍ය මේ ඔය මොනවා උද්ෘත ටික නම් ඒකේ මෙන්ෂන් කරලා දෙනවා. ඔයාලට මම ඒ YouTube channel එක මෙන්ෂන් ගන්න. පට්ටම හෙමින් හැබැයි ටීචර් කියන්නේ මේ ඔයාලට පුළුවන් ඔයා අනිවාර්යෙන් ෆෝන් එකට එඩිට් පිච්චර් ඩයල් යන්න අනිවාර්යෙන්ම YouTube එකේ 2x දාගන්න හැටි දන්නවනේ. ඔයාට පුළුවන් ස්පීඩ් එක 2x දාලා ඒ වීඩියෝ එක ෆුල්ම ස්පීඩ් බලලා දාන්න. ඔක්කොම වීඩියෝ ටික බලලා දැම්මට පස්සේ ඔයාට පුළුවන්
සිංහල ලිට්නම් කිසි කේසයක් නැහැ. ඒකක් දාගන්න එක කිසිම ගේමක් නැහැ. ඒ සබ්ජෙක්ට් 3 දවස් 3කින් ඉවර කරලා දැම්මොතින් ඔයාට තව දවස් 9ක් තියෙනවා. දැන් ඔයාට දවස් 9ක් තියෙනවා. ඔය දවස් 9යි විභාගෙට තියෙන දවස් 8ක් විතර තියෙන. ඒ කියන්නේ හවස 8ක් විතර සෙට් වෙනවා. ඒ වගේමයි සයන්ස් හෝ මැත්ස් කරන්න කලින් අපිට සෙට් වෙනවා ඉරිදා දවසක්. ඒතකොට ඔක්කොම ටික ගත්තොතින් අපිට සෙට් වෙනවා දවස් 18ක් විතර. ඉතින් මේ දවස් 18න් අපිට මේ පළවෙනි දවස් 9යි තව ඔයාට ඉවර කරගන්න පුළුවන් මුලින්ම බුද්දිසම්. බුද්ධාගම කියන්නේ ඉතාමත්ම සරල විෂයක්. මේක ඇති දෙයක් ඇත්තෙම නැහැ. ඔයාට පුළුවන් අර මම කිව්වේ වයිට් බෝඩ් එකේ ලියන ගමන් මේ පාඩම් ටික කියවන්න යන්න. ඉතාමත්ම ස්පීඩ් එකේ කියවන්න යන්න. වතුර බිබී කියවන්න යන්න. කිසි කේසයක් නැහැ. තනිකරම පේපරේ අයි පාට්ටම කිරිකජු වගේ ලියලා දාන්න පුළුවන්. ඔයාට පුළුවන් නම් විතරක් 2018 ඉඳන් බුද්ධාගම පාස් පේපර් ටික කරන් යන්න. ඒක සෑහෙන වටිනවා. හේතුව මේ බුද්ධාගම නම් ඇත්තටම මේකට ලොකු මහන්සියක් දරන්න ඕනෙත් නැහැ. පේපර් දෙක තුනක් කරලා තිබ්බත් ඇති. බුද්ධාගම කියන්නේ එහෙම ලොකු විෂයක් නෙවෙයි. ඒක නිසා මේකට එහෙම ලොකු අවධානයක් දෙන්න ඕනෙත් නැහැ. කොහොම හරි ඔයාට පුළුවන් නම් දවසක් එකට යොමු කරලා ඒ ටික බලා ගන්න. ඊට පස්සේ අපි ගත්තොත් සිංහල කියන විෂය පොඩ්ඩක් විතර අමාරුයි. ඕකේ තියෙනවානේ අපිට සාහිත්‍ය වෙනම කොටසක් තියෙනවා. ඊට පස්සේ අපිට ව්‍යාකරණ වෙනම කොටසක් තියෙනවා. ඉතින් ඔය සාහිත්‍ය පොතේ නම් ඔය කවි මේ 20 තියෙන පාඩම් වල නම් 20 පාඩම් ගන්න යන්න එපා. ජීවිතේට අපරාධයි. ඔයාට පුළුවන් කන්ටැක්ට් කරගන්න සිංහල සර් කෙනෙක්. නැත්තම් මට පුළුවන් වුණොත් මම අවශ්‍ය කවි නම්බර් ටික දාලා තියන්න. හේතුව ඔය 20 තියෙන පාඩම් වල කවි 5ක් 4ක් තියෙනවා. ඕනම ප්‍රශ්නයකට කරකවල ලියා ගන්න පුළුවන්. ඒ කවි 4 පුළුවන් නම් ඔයාට ඒ ප්‍රශ්නේ කිසි කේසයක් නැතුව ਵਿਚාරේ ලියලා දාන්න පුළුවන්. ඉතින් ඔයා අන්නේ විෂය ඒ කවි ටික විතරක් පාඩම් කරගත්තොත් කිසි කේසයක් නැහැ. ඔයාට ඒක ලියලා දාන්න පුළුවන්. කෙලින්ම ඉතින් මේ සිංහලත් කේසයක් නැහැ. ඊට පස්සේ ඉතින් ව්‍යාකරණ ටික නම් පොඩ්ඩක් ඉතින් අමාරුයි. කුදන්ත තද්දිත ඔම කේසයක් තියෙන්නේ. ඕකත් ඉතින් මේ පුළුවන් නම් ඉතින් බලා ගන්න සිංහල පොත් දෙක කියව ගන්න. ඊට පස්සේ ඔය ලියුමක් ලියන හැටි බලා ගන්න. ඊට පස්සේ නිර්මාණයක් මොකක්ද අර පුවත්පත් වාර්තාවක් ලියන හැටි බලා ගන්න. ඊට පස්සේ රචනාවලිය අධ්‍යයනයේ මාතෘකාවක් දාලා ලියන්න. ඔන්න ඔය ටික අනිවාර්යෙන් බලා ගන්න. සිංහල වෙන අනිවාර්යෙන්ම ඔයා බින්දුවේ නම් ඉන්නේ B එකක් දාගන්න දවසින් පුළුවන්. දවසින් දවස් එකමාරෙන් පුළුවන්. කිසි කේසයක් නැහැ. ඊට පස්සේ අපි ගියොත් ඉතිහාසය. ඉතිහාසෙත් අර වගේම ඉතිහාසෙත් ලොකු පොත් දෙකක් තියෙනවා. ඔය ලොකු පොත් දෙකේම ඔයාට ලියන්න තියෙන විචාරය කියන්නේ මේ සිංහල තරම් විචාර නැහැ. හැබැයි ඔය මේ රචනා ප්‍රශ්න වලට ගියට පස්සේ හතරවෙනි ප්‍රශ්නේ පස්වෙනි ප්‍රශ්නේ ගත්තොත් හතරවෙනි ප්‍රශ්නේ උතුරු දෙකක් යටතේ ලියන්න ඕනේ. පස්වෙනි ප්‍රශ්නේ උතුරු තුනක් යටතේ ලියන්න ඕනේ. මට මතක හැටියට දෙක තුනක් දන්නෙත් නැහැ. හතර පහක් දන්නේ නැහැ. මට හරියට මතක නැහැ. ඔයාට ඔක පේපර් පාස් පේපර් ටිකක් අරගෙන බැලුවට පස්සේ නම් මරුවටම තේරෙනවා. කොහොම හරි ඔයාට පුළුවන් ඔය තියෙන ලෝක යුද්ධ ටික තියෙනවා. ඊට පස්සේ ප්‍රාග් ඉතිහාසය, පූර්ව ඉතිහාසය යුග ටික තියෙනවා. ඊට පස්සේ රාජවංශ ටික තියෙන්නේ. ඔතෙන්දී ඔයාට පුළුවන් මුලින්ම ඉවර කරගන්න ලෝක යුද්ධ ටික. ලෝක යුද්ධ ටිකයි පුනරුදේ කොටස් ටිකයි. ඊට පස්සේ කාර්මික විප්ලවයේ කොටස් ටිකයි. ඔය ටිකෙන් ලකුණක් ගහන්න පුළුවන්. ඊට පස්සේ රජ කොටස් ටිකට රජ කොටස් හරි. කොහොමද වීඩියෝ එක කට් වුණා මේ මම ගිය හිටපු එක දැන් මතකත් නැහැ. හරි මම ඉතිහාස ගැන තමයි කතා කර හිටියේ. ඉතිහාසෙ ඉතින් ඔය මම කලින් කියපු ටික පාඩම් කරගන්න. ඊට අර මම කිව්වා වගේම වයිට් බෝඩ් එකේ ලියලා පාඩම් කරගන්න ෂෝට් නෝට් එකක් ගහගන්න. පුළුවන් නම් ඉතින් මේ පාස් පේපර් ටික අවුරුදු 2018 ඉඳන් කරගන්න කිසි කේසයක් නැහැ. ඔය පාස් පේපර් කරද්දි තමයි හරියට විෂය කොහොමද හැදෙන්නේ කියන දේ තේරෙන්නේ. නැත්තම් ඉතින් ඇත්තටම ඉතිහාසෙ ඔයාට ඉතිහාස පේපර් එකක් කලින් ලියලවත් නැත්නම් ඉතිහාසය කියන්නේ ටිකක් විතර සිංහල වගේම විෂයක්. ඒකෙත් අර පොඩ්ඩක් විචාර වගේ ලියන්නත් ඕනේ. මම සිංහල කියන්නේ එකක් දෙයක් අමතක වුණා. සිංහලත් වෙයි මොකක් හරි කවියක් ලියලා දැම්මට පස්සේ කවියට ලකුණක් ගැලපෙන්නේ නැත්නම් ලකුණු ලැබෙන්නේ නැහැ. කොහොම හරි අර මම කිව්වේ ගැලපෙ කවි ටිකක් තියෙනවා හැම එකටම වගේ ප්‍රශ්නෙට. දැන් අපි හිතමුකෝ අපි ගත්තොතින් මොකක් කවි ටිකක් තියෙනවා. ඒක ඕනම එකකට කරකවල ලියා ගන්න පුළුවන්. ඉතින් එහෙම කවි ටිකක් පාඩම් කරගන්න. එතකොට ඉතින් ඔයාට තියෙන්නේ මොකක් හරි හැලක් ලියන මොකක් හරි මේකට ගැලපෙන පැහැල්ලක් ලියලා ඒකට අර කවි තියෙන පදයක් එම දාලා මේකේ තියෙනවා අනුප්‍රාසය තියෙනවා අර්ග තියෙනවා එලිවැට තියෙනවා එලි සමය තියෙනවා. ඔය වගේ කොටස් ටික ලියලා දැම්මට පස්සේ ඒ ලකුණ ගන්න පුළුවන්. මේ කියන්නේ කොහොම හරි ලකුණ ගන්න හැටි. ඉතින් ඊට පස්සේ ඉතිහාසෙත් කිව්වනේ ඉතිහාසෙත් ඔය වගේම තමයි. ඔයාට අර පස්වෙනි ප්‍රශ්නේ හතරවෙනි ප්‍රශ්නේ තියෙන්නේ ඔය වගේම අර උද්ෘතයට අදාළව ලියන් යන්න. එතෙන්දිත් මොකක් හරි පත හැල්ලක් ලියලා දාන්න. ඒකට ලකුණු ලැබෙනවා. ඊට පස්සේ මෙහෙම ඉතින් විෂයක් ඉවර කරගත්ත ගමන් අනිවාර්යයෙන්ම රතිඤ්ඤා පුච්චලා දාන්න. ඇත්තම කිව්වොත් පට්ට හැපි එකක් හිතට දැනෙනවා. ඒ කියන්නේ මම මේ විෂය ඉවරයිනේ කියලා හැපි එකක් දෙනවා. ඒකත් එක්ක පට්ට ජවයක් ලැබෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම රතිඤ්ඤා පුච්චලා ඉවරයක් කරලා දාන්න. පොඩකින් රෙකෝඩින් වෙනවා. ඊට පස්සේ කොමර්ස්
කොමස් කියන්නේ කොටස් දෙයක් තියෙන ඔය බිස්නස් සහ අර වගුවම ගහලා ඔය ගණන් හදන කොටස් ටික තියෙන්නේ. එතකොට ඔයාට බිස්නස් කොටස් ටික නම් ඊටම සාල මේ වරුවෙන් කරලා දාන්න පුළුවන් බිස්නස් කොටස් ටික. ඊට පස්සේ තියෙන්නේ ඔය වගු ටික පුරවලා වගු ටික හදලා දාන ටික. ඉතින් ඒකම පොඩ ප්‍රැක්ටිස් එකත් එක්ක තමයි එන්නේ. එහෙම ලොකු අමාරු විශයක් නෙවෙයි කොමස් කියන්නේ. නමුත් අර වගු ටික පුරවන හැටි මතක නැත්තම් ඒක ටිකක් විතර අමාරු වෙනවා. ඒක නිසා වගු ටික අනිවාර්යෙන්ම බලලා පොඩ්ඩක් ගණන් ටිකක් හදලා දාන්න, පාස් පේපර් ටිකක් පුළුවන් කරලා දාන්න. ඒකට ඉතින් දවස් එකමාරක් විතර ගත්තට කිසි කේසයක් නැහැ. මේ සිංහල ඉතිහාසය කොමස් වලට දවස් එකමාර ගත්තට කිසි කේසයක් නැහැ. දැන් ඉතින් ඔයා මේ ටික කරගත්තට පස්සේ ඔයාට තව දවස් දෙක තුනක් ඉතුරු වෙලා ඇති. ඒ කියන්නේ සම්පූර්ණ දවස් දෙක තුනක් ඉතුරු වෙලා ඇති. ඒ වගේම විභාගයට කලින් තියෙන හවස් වරු ටිකක් තියෙනවා. ඉතින් දැන් ඔයා විද්‍යාව, ගණිතය, බුද්ධ ආගම, සිංහල ඉතිහාසය, ඉංග්‍රීසි ඊට පස්සේ ඔය කාණ්ඩ විෂයන් ටික ඉවරයි. ඉතින් මම දැන් කියන්නේ පොඩ්ඩක් විතර විශේෂ කාරණා ටිකක්. හරි. ප්‍රධානම කාරණාව තමයි මෙන්න මේ කාලේ මේ දවස් 14 ඇතුළත හෝ දවස් 12 ඇතුළත ජීවිතේට ඔය එක එක රෑ 30 ගන්න මේ ෂෝට් නෝට් පන්ති, අර නෝට් පන්තිය, කෙටි සටහන් පන්තිය, අනුමාන පන්තිය අරවට මේවට යන්නම එපා. ජීවිතේට යන්න එපා. පට්ටම අපරාධයක් ඒක. හේතුව තනියම කරන දෙයක් තමයි මේ කාලේදී සෑහෙනම වටින්නේ. ඒ නිසා මේ කාලේ පුළුවන් තරම් තනියම කරන්න ඔය මේ එක එක Zoom meeting දාගෙන කරන දේවල් ඇත්තටම අපරාධේ. ඉතින් ඒවට යන්නත් විදියක් නැහැ. මේ ෆෝන් උඩ දාන්න. නිසා කොහොම මේවට යන්න එපා. පුළුවන් නම් ඉතින් වෙන එකෙක් යවන්න. වෙන එකෙක් යවලා මේක විශේෂ කරුණු ටික ඒ කියන්නේ ගෙදර ඉන්නවා නම් අයියගෙන් කරේ අක්කගෙන් කරේ මල්ලිගෙන් කරේ නංගිගෙන් කරේ. එයාට පොඩ්ඩක් මේ ක්ලාස් එකට ගිහිල්ලා ඉන්නේ කියන්නේ ඉඳලා වැදගත් කරුණු ටික නෝට් කරලා මට දෙන්නේ කිව්වොත් එහෙම කරගත්තට කේසයක් නැහැ. හැබැයි ඔයා නම් ඕකට කොහොමම යන්න එපා. ඉතින් මෙන්න මේ අන්තිම දවස් විතර මේකම ෆෝන් එක ඇත්තටම අල්ලන්න එපා. රැයට අවශ්‍යම නම් අර නිකන් සික්කේ ගහලා වගේ න ෆෝන් එක අරන් පොඩ්ඩක් බලන්න. ඒක කේසයක් නැහැ. හැබැයි එහෙම ලොකුවට chat කරනත් අර මේ ගහපු ස්ටික් එක කොහොමද ගලවන්න යන්න එපා. ඒක උඹට කෙලවෙලා කියන්නේ උඹට තේරෙන්න ඕන. ඒ නිසා ඒක ගලවන්න යන්න එපා. අනිත් වැදගත්ම දේ තමයි ඔය අනුමානය කියලිනෝ විභාගයට කලින් දවස් වලට. ඒ කියන්නේ විභාගයේ දැන් හෙට නම් බුද්ධාගම පේපර් එකේ ඉන්නේ. අද එනෝ අපිට මේ අනුමාන කියලා කොටස් ටික. ඇත්තම කිව්වොත් අපේ පාර නම් මේ අනුමාන දුන්නේ ඒවා බුද්ධාගම දැන් 100%ක් හරි. අනිත් විෂයන් වල 50%ක් විතර හරි. ඒ කියන්නේ මේ අනුමානයේවත් සාමාන්‍ය බලා ගන්න හේතුව ඒවයින් සෑහෙන ලොකු ලකුණක් ගන්න පුළුවන්. හේතුව දැන් ඔයා හිතන්නකෝ අපිට දැන් බුද්ධාගම 100%ක් අපිට හරියට ආවයි කියන්නේ මම ලිව්වෙම අනුමාන ටික ආපු ටික. ඉතින් මේම අනුමානයක් ආවට පස්සේ ඔයාලට පුළුවන් ආයිමත් අර පොත අරගන්න. ඒ කියන්නේ දැන් කලින් දවසේ හවස් වරුවක් තියෙන්නේ. ඔය හවස් වරුවේ මේක කරන්න. පොත අරගන්න. පොත අරගෙන ඔයාලට පුළුවන් තනිකරම නෝට් එක ආයිම ෂෝට් නෝට් එකක් අහගන්න හරි පොඩි ගොඩේක ලියලා අයිමත් ඔයාලට ඒක පාඩම් කරගන්න පුළුවන්. බුද්ධාගමත් ඔය කවියෙම ඉන්න ඉඩ තියෙනවා. එහෙම මේ හැම කවියක්ම පාඩම් කරන්න යන්න එපා. මම දැක්ක විදිහට මේ අවුරුදු දෙක තුනක් පස්සට ගියාට පස්සේ හැම අවුරුද්දෙම වගේ අනුමාන ආවේ වයින් තමයි පේපර් එකට ඇවිල්ලා තියෙන්නේ කවියේම න. ඊට පස්සේ දැන් ඔයා දන්නවනේ ඔයාගේ ඇඳ දැන් සම්පූර්ණයෙන්ම ගලවලා තිබ්බේ. අයිමත් ඇඳ හදාගන්න. හොඳට නිින්දක් දාන්න. විභාගයට කලින් දවසේ හොඳට නිින්දක් දාගන්න. අයිමත් ඇඳ හදාගන්න. ඊට පස්සේ ඔයාට ඉතින් ඔයා පාඩම් කරලා ඉවරයි නම් අනිවාර්යෙන් අර අතින්ජේ ටික පුච්චලා අතින්ජේ දාලා තිබිච්ච පෙට්ටිය ඉවරයි නම් පට්ට හැපි එකක් ඇති. ඊට පස්සේ ඉතින් ඔයා අර ෆෝන් එක දාලා තිබිච්ච පෙට්ටියෙත් එක කොලයක්වත් නැහැ කියන්නේ. පට්ටම හැපි එකක් තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් නම් තව සම්පූර්ණයෙන්ම ලොකු කැලෙන්ඩර් කොලයක් අරගෙන ඒකේ විෂයන් 9 වෙන වෙනම ලියලා ඒකත් වෙන කොහේ හරි අර අපි අර පාඩම් කරන බිත්ති සහෙන් ගහගන්න. ඒක ගහලා ඔයාට පුළුවන් විභාගයට ගිහිල්ලා ආවට පස්සේ ඔයා ලියපු හැටියත් එක්ක ඔයා ඒකට ගන්න A එකක්ද B එකක්ද කියන එක අරගෙන ලියලා දාන්න. ඒකත් ඊළඟ විෂය පාඩම් ගද්දි සෑහෙන ලොකු අර උත්ප්‍රේරකයක් වෙනවා. ඒක ඒ කියන්නේ විෂයට අදාළ නැතුවට ඒක පොඩි උත්ප්‍රේරකයක්. ඒ කියන්නේ පොඩි ගැම්මක් එනවා. ඒක දිහා බැලුවට පස්සේ ඔයා බුද්ධාගම පට්ටෙම ලියුවා නම් ඒකක් දාගන්න. ඒකක් දාගත්තට පස්සේ ආයෙත් පට්ටෙම ඊළඟ විෂයත් හැපි එකේ ලියන් යන්න පුළුවන්. අනිත් එක දැන් ඔයාලට මේ සම්පූර්ණ විෂයන් ටික පාඩම් කරලා ඉවර කරාට පස්සේ ඔයාලට හිතෙන්න පුළුවන් මට මෙලොව සදයක් මතක නෑනේ කියලා. ඒක සාමාන්‍ය දෙයක්. ඒක ඕනගේට සාමාන්‍ය දෙයක්. හැබැයි ඔයාලට මෙලොව සදයක් මතක නෑ කියලා හිතුනට ඔයාලට විභාගෙට ලියාට පස්සේ අර පාඩම් කරපු හැමදේම මතක් වෙන්න ගන්නවා. ඒක නිසා ඒක ගැන ඉච්ච හිතන්න එපා. ඔයා පොත සම්පූර්ණයෙන්ම කියවලා තියෙන කොහෙන් හරි උක මතක් වෙලා ඔයාට ලියන්න වෙනවා. ඒක නිසා ඒක විභාගෙට වෙලාවට ඒක මතක් වෙන දෙයක්. ඒක ඕනම කෙනෙකුට සාමාන්‍ය දෙයක්. ඒ නිසා ඒක ගැන නම් කිසිම දෙයකට බය වෙන්න එපා. ඉතින් මම දැන් මේ කිව්වේ මම ඕලෙල් වලට කලින් දවස් 12 ගහපු ගේම් එක. ඉතින් මේ මට මතක හැටියට මට මතක හැම එකක්ම වගේ කිව්වා. මට අමතක වෙච්ච තැන් තිබ්බොත් මම ඒක ගැනත් වෙනම කමෙන්ට් එකක් පල්ලෙහින් පින් කරලා හරි දාන්න. ඒ වගේම ඔයාලටත් ඔයාලා පාඩම් කරපු ටිප්ස් සහ ට්‍රික්ස් එම තියෙනවා. ඒවත් අනිවාර්යෙන් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. හේතුව ඔයා දානවා නම් වෙන කෙනෙකුට දාන්න ඉඩ තියෙනවා. ඒ නිසා මේ වීඩියෝ එක බලලා ඉවර වෙච්ච ගමන්ම කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා කමෙන්ට් ඔක්කොම ටික කියවන්න. හේතුව ඒවයි දාලා තියෙනවා සමහර පාඩම් ගන්න ටිප්ස් ට්‍රික්ස් ඒවෙම දාලා තියෙනවා. ඒවත් සෑහෙනම වටිනවා. ඒක නිසා
ෆුල් මේක කියලා දාන්න. ඊට පස්සේ ඉතින් කැමති නම් ඉතින් channel එක පැත්තට subscribe පාරක් දාලා like එකක් දාන්න. ඒ වගේම කෙලවෙලා ඉන්න ඔයාගේ යාළුවෝ හැමෝටම මේ වීඩියෝ එක share කරන්න. share කරන්න කියන්නේ දැන් ඔයාට කෙලවෙලා කියන්නේ ඔයාගේ දැන් ඔයාගේ වටේ ඉන්න සෙට් එක. දැන් උන් ටිකක් කෙලවෙලා කියන්නේ ඔයාටත් අනිවාර්යෙන් විභාගෙදි කෙලවෙනවා. හේතුව පොඩි ප්‍රශ්නයක්වත් අහගන්න විදිහක් නැහැනේ. ඒක නිසා අනිත් කට්ටියන්ටත් පොඩ්ඩක් පුළුවන් නම් කොට දාගන්න. එහෙම වුණොත් තමයි ඔයාටත් හොඳ ලකුණකට යන්න පුළුවන්. ඒ නිසා ඒ කට්ටියන්ට පොඩ්ඩක් share කරගන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම මේ කමෙන්ට් එක කියවලා ඉවර වුණාට පස්සේ මේ ෆෝන් එක YouTube එකෙන් අයින් වෙලා ෆෝන් එක power off කරලා මම ඔය දැන් කියපු දේවල් ටික කරන්න. අනිවාර්යයෙන්ම ඔයාට ඔයා ඉන්නේ ඔය මම හිටපු මට්ටම කියලා මේකට යන්නේ කිතාවම සරලයි. ඒ වගේම මෙලෝ හස දෙයක් දන්නේ නැත්නම් ඔයාට ඉතින් ගෙදරට කියන්න පුළුවන්. මම පාස් කියලා කියන්න පුළුවන් රිසල්ට් එකට යන්න පුළුවන්. විභාගේ අතහැරලා නම් ඉන්නේ ඔයාට හොඳ රිසල්ට් එකට යන්න පුළුවන්. ඒ වගේම ගණිත විද්‍යාව ඉවර කරගත්ත කියන්නේ බයෝමැත්ස් අනිවාර්යයෙන්ම ඔයා මොනවා කිව්වත් ටක්කල් විෂය විභාග ඉවර කරගන්න ඕන ඔයා කොමර්ස් කරයි. නැත්තම් පොඩක් මුලින්ම කොහොමද ඔය බයෝමැත්ස් වලට ක්ලාස් යවි. ඒ නිසා බයෝමැත්ස් වලට ක්ලාස් යන්න බලාපොරොත්තු වෙන එකෙක් නම් අනිවාර්යයෙන්ම ගණිත විද්‍යාව ඉස්සෙල්ලම කොට දාගන්න. ඊට පස්සේ ඉංග්‍රීසි කොට දාන්න උත්සාහ කරන්න. ඉංග්‍රීසි වලට C කට්ටක් හරි දාගන්න එක සෑහෙන්න වටිනවා. ඊට පස්සේ ICT කොට දාගන්න. අනිත් විෂයන් ටික නම් ඉතින් පොඩක් අමාරු විෂයන් ටික ගන්න. ඒ ටික ඉතින් කොහොම හරි CB දාගන්නත් ඇති. කොහොම හරි ඉතින් මේ ඔයා ඉන්න තාමත් එක්ක ඔයා පන්තියේදී අහන්නම් හිටියේ පාඩම් කරනදී මොකක් හරි ඉදන්මත් තිබ්බන ඔයාට මෙන්න මේ කියපු ටික කරනොත් අනිවාර්යයෙන්ම ඒ ළමයිකට යන්නේ ඒක ඉතාලම සරලයි. ඉතින් දැන් මේ විනාඩි 40ක් විනාඩි 30ක් විතර මේ වීඩියෝ එක අපි කතා කරන්නේ නැති. මේ විනාඩි 40 ඔයාගේ කොහොමම අපත යන්නේ නැහැ. ඔයා මේ ෆෝන් එක මේ වෙලාවේ ඕෆ් කරලා පැත්තකින් තියුවොත් ඒක නිසා දැන් මේ ෆෝන් එක ඕෆ් කරන්න, පවර් ඕෆ් කරලා පැත්තකින් තියන්න. ඉතින් ඒ නමයක් ගන්න හැමෝටම සුබ පතනවා. අපි ඉතින් ඒ නමයක් ගත්ත පස්සේ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ඇවිල්ලා කමෙන්ට් එකක් දාන්න. අයි මම වීඩියෝ එක බලලා ඒ නමයක් ගත්තා කියලා. මේක 2023 24 25 26 ඕන කාලයකට සුදුසු වීඩියෝ එකක් වෙනවා. එහෙනම් ඉතින් අපි තව එකක්. ඔයාලට තව විෂය ගැන දැනගන්න ඕන කරුණු තියෙනවා යටින් කමෙන්ට් එකක් දාන්න. මම ඒවට රිප්ලයි කමෙන්ට් එකක් දාලා තියන්නම්. වීඩියෝ නම් දාන්න අවශ්‍යතාවයක් නැහැ. වීඩියෝ බලා ඉන්නත් එපා. මේ වෙලාවෙම පවර් ඕෆ් කරන ෆෝන් එක. එහෙනම් ඉතින් හැමෝටම සුබ දවසක්. ඒ වගේමයි ඒ නමයකට ගන්න හැමෝටම ශක්තිදායක වාසනාව ලැබෙන්නේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් good luck. හරි මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න තියෙන්නේ. ඒ වීඩියෝ එකේ තියෙනා වූ කාරණා සම්පූර්ණයෙන්ම වැඩ කරන ඒවා. ඒ කියන්නේ මම මගේ ඕලර්ස් වලට වැඩ කරපු විදිය. ඉතින් මේ වෙලාවේදී මට ওই කාරණා ටික කියන්න තිබ්බා. හැබැයි මම හිතුවා අර ඔයාලගේ මානසිකත්වෙම හිටපු මම කොහොමද ඒ කාලේ වැඩ කරපු හැටි මගේ ඒ කාලෙම වීඩියෝ එකකින් පෙන්වුවොත් හොඳයි කියලා. ඉතින් මේ වීඩියෝ එකේ තියෙනා වූ කිසිම දෙයක් ඉවත දාන්න එපා. මේ වීඩියෝ එක නිසා තමයි අපි ඕකෙන් පස්සේ තමයි ගන්ධබ 9S ප්‍රොජෙක්ට් එක පටන් ගත්තේ. මට හොඳට මතකයි. ඉතින් ගන්ධබ 9S ප්‍රොජෙක්ට් එකෙන් ඔය විදිහට වැඩ කරලා. ඒ කියන්නේ ඔයාලට තව මාස දෙකක් තියෙනවා. හැබැයි අපිත් එක්ක සමහරු සම්බන්ධ වුණා දවස් 5-6 තියාගෙන. සමහර සබ්ජෙක්ට් වලට ඒ කියන්නේ විභාගෙට දවස් 5-6ක් තියාගෙන. කොහොම නමුත් ඒ කියන්නේ සමහරු හිටියේ බිඳුව මට්ටමේ. හැබැයි අපි හරිම සතුටින් කියනවා අපි මේ වෙනකොට මේ තාරක 4 වෙනි කොටස්නේ මේ වෙනකොට අපි ඒ 9 ඒවා මේ ඒ 5 ඒ 6 ඒවා නෙවෙයි ඒ 9 ඒවා කීයද 1000කට වැඩිය මේ ගන්ධබ 9S ප්‍රොජෙක්ට් එකෙන් ස්කෝර් කරලා තියෙනවා. ඒත් එක්කම ඔය වීඩියෝ එකේ කියන්නා වූ ෂෝට් නෝට් ඔක්කොම ටිකත් අපි අපේ ගෲප් එකකට දාමු. මේ වීඩියෝ YouTube උත් දාන්නේ තාරක. YouTube එකෙන් බලන කට්ටිය හැමෝම ගෲප් එකට ඇඩ් වෙන්න. ඒත් එක්කම ඔයාලගේ අයියලා අක්කලා අපි ගැන කියපුවා ඒත් එක්ක මේ කට්ටිය ඒ කියන්නේ ඔය වීඩියෝ එකේ තිබ්බේ මම හොයාගත්ත ක්‍රමවේදනේ. ඒ කට්ටිය හොයාගත්ත ක්‍රමවේද තියෙනවා. ඒ ඔක්කොම ටික අපි ගෲප් ටිකත් එක්ක දැනුවත් කරන්නම්. ඒත් එක්කම තව දෙයක් කියන්න ඕන. ඒ තමයි මේ දැන් මේ පාර ගම් වතුර ආවා. ඒත් එක්කම කුඩාක් අය සෑහෙන අමාරුවකට වැටුණා. ඒත් එක්කම ඉතින් මේ අපි අපේ ගන්ධබ ප්‍රොජෙක්ට් එකේ කොටසක් දීලා ගන්ධබ සහෝදරත්වයේ කියලා අපි ප්‍රොජෙක්ට් එකක් දියත් කරා. ඉතින් මේ ඔයාලටත් ඔයත් ගම් වතුරට ලක් වෙච්ච එක්කෙන් නම් ඔයා ගාව පොත්පත් ටික නැත්තම් නෝට්ස් ටික නැත්තම් ඇත්තම කිව්වොත් මේ වෙලාවේ ඕලර්ස් වලට නම් නෝට්ස් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක A level ඔයාලගේ අයියකින් එකක් බලනවා නම් ඒ කට්ටියට අවශ්‍ය නෝට්ස් ටික අපි සම්පූර්ණයෙන්ම සපයන්න අපේ ටීම් එක සූදානම් කරලා තියෙනවා. අපේත් එක්ක සම්බන්ධ වෙච්ච ළමයි ටික සූදානම් වෙලා තියෙනවා. ඒත් එක්කම ඔයාලගේ අයියලා කළා මීට කලින් A levels කරලා හෝ ඔයා ගාව තියෙනම් ඔයාට දෙන්න පුළුවන් පොතක් පැනක් පැන්සලක් එතන ඔයා ලියපු නෝට් එක මොකක් හරි අනිවාර්යයෙන්ම අපිව සම්බන්ධ කරගන්න. අපි ඒ කට්ටියන්ට උදව් කරමු. ඒත් එක්කම ඔයාට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යයෙන්ම ගෲප් එකට දාන්න. අනිවාර්යයෙන්ම හැමෝම ගෲප් එකත් එක්ක ඇඩ් වෙලා ඉන්න. අපි ඒකෙන් හැම දෙයක් ගැන අප්ඩේට් දෙන්නම්. ඒත් එක්කම ගන්ධබ 9S ප්‍රොජෙක්ට් එක අපි ලබන සතිය ඇතුළත හරියට සබ්ජෙක්ට් 9ටම අදාළව වැඩේ පටන් ගන්නවා. ඒකත් එක්කත් එකතු වෙන්න. හේතුව ගන්ධබ 9S ප්‍රොජෙක්ට් එක කියන්නේ ලංකාවේ ළමයින්ගේ ඒ 9 සිහිනය සැබෑ කරපු එක්කම ව්‍යාපෘතිය. මෙතෙන් එහා මම හිතන්නේ ඒ කියන්නේ
පොඩි කාලයක් ඇතුළත ඇත්තම ඒ නමයක් ගන්නවා කියන එක සාම්ප්‍රදායික ක්‍රම වලින් කරන්න බෑ. අර වීඩියෝ එක කිව්වට පස්සේ ඇහුවට පස්සේ තේරෙනවා ඇති. ඒක මාර අමාරුයි. හැබැයි වැඩේ කරවුවොත් අනිවාර්යයෙන්ම ඒ නමයකට යනවා කියන්නේ කිසිම අමාරුවක් නැහැ. අනිවාර්යයෙන්ම වැඩේට සෙට් වෙන අනිවාර්යයෙන්ම නම් ඉවල්ලේ ඔයාට පුළුවන්.